මේක ඔයාලට මාවර ටැංකියක් වගේ පෙනුනාට මේක මාවර ටැංකියක් නෙමෙයි. මේකේ එන වැඩ ගොඩාක් තියෙනවා. මේක ඇවිල්ලා මොස්කිටෝ ට්‍රැප් එකක්. මේක ඇතුලේ තියෙන රේඩියේෂන් එක. ඒ හඬට වඳුරුවෝ එහෙම වසී වෙලා යනවා. වඳුරුවෝ කෘමි සතු මෙයා මේ අපිට ෆෑන් දෙකක් වැඩ කරනවා. මේ බක් ගාලා ඇදලා ගන්නවා. අපේ ගෙදර වඳුරුවෝ කෘමි සතුන් නැත්තේ මේ නිසා තමයි. මේ පවර් බැංක් එකකුත් තියෙනවා. කරන්ට් එක ගිය වෙලාවක කරන්ට් එක පාලනය කරන්න පැය දෙකක් විතර පුළුවන්. මේකෙන් තමයි කරන්ට් එක සපයලා දෙන්නේ. අමතර බැටරියකුත් දාලා තියෙනවා. ෆෑන්, ටීවී ඔක්කොම බලන්න පුළුවන්. වැඩ කරන්න පුළුවන්. ෆ්‍රිජ් නම් ගහන්න බෑ. ෆ්‍රිජ් ගහනවා ලොකු බැටරියක් දාන්න. මේක මේ මොස්කිටෝ ට්‍රැප් එක. කලින් නම් මම මෙතන එක්සෝස්ට් ෆෑන් එකක් ෆෑන් දෙකක් දාලා තිබ්බා. ඒකෙන් ගෙදරට කූල් එකකුත් එනවා. ටිකක් කල් හදලා මේක ඔයගොල්ලන්ගේ ප්‍රයෝජනය පිණිස දාන්නේ. ඔයාලට අවශ්‍යතාවය තියෙනවා නම් කාට හරි ගිහින් හදා ගන්න. මං ඉස්සර නම් කරා දැන් නම් වෙලාවක් නෑ හදන්න. මෙතනට වඳුරු ආව ගමන් ඇදලා ගන්න ඇතුළට. ලයිට් එළියට එනවා මේක. මේ වඳුරුව සංවේදන ලයිට් එකක් මේක. ආකර්ෂණය කරලා ගන්නවා මේ ලයිට් එක. මුල් පාට වගේ පේන්නේ. මේකේ හඬවල් දෙකක් පිට කරනවා අපිට ඇහෙන්නේ නෑ. රේඩියේෂන් කියලා කියන්නේ. ගෑනු සතාට දෙනවා පිරිමි සතා ඉන්නවා කියලා සිග්නල් එකක්. පිරිමි සතාට දෙනවා ගෑනු සතා ඉන්නවා කියලා සිග්නල් එකක්.